iOS 18 release වෙන්න කවද්ද compatible වෙන devices මොනවාද ඒ ගැන තමයි අද video එක අපි කතා කරන්න යන්නේ iPhone 16 නැතක iOS 18 release වෙනවා කියලා predict කරලා තින්නේ 2024 අවුරුද්දේ September 10 වෙනිදා. ඉතින් මේ දවස වෙනස් වෙන්න පුළුවන්. නමුත් මාසෙ ගොඩක් කාලාට September තමයි release වෙන්න තියෙන්නේ. ඒත් එක්කම Apple එකෙන් conduct කරන WWDC event එකේ මම නැත්තම් Worldwide Developers Conference එකේදී iOS 18 වල developer version එක release වෙන්න තියෙනවා. ඉතින් මේක සාමාන්‍ය වෙන්නේ ජූනි මාසේ පළවෙනි සතිය වගේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් download කරගන්න මේකේ developer version එක. මම ඒ කාලෙ වෙද්දි video එකක් කරනම් කොහොමද developer version එක download කරලා ඒක test කරලා බලන්න කියලා. iOS 18 එන phones මොනවාද? ඉතින් මෙතන the iPhone XR, XSi, XS Max එක තියෙනවා. ඉතින් මේ තුනට updates එන්නේ නැහැ කියලා කියනවා, එන්නවා කියලා කියනවා. ඉතින් මේක 50-50 chance එකක් තියෙනවා. මොකද මම iPhone 6s හා 6s Plus එකට iOS 15 එන්නේ නැහැ කියලා video එකක් කළා. මාසයක් ගියපු දැන Apple එකෙන් කිව්වා iOS 15 දෙනවා කියලා. ඉතින් මේ විදිහට ගොඩක් අය හිතන් ඉන්නවා iPhone XR, XSi, XS Max එකට iOS 18 update එක දෙයි කියලා. ඉතින් ඔන්න ඔය phones තුනට හැරෙන්න අනිත් phones හැම එකක් මේ කියන්නේ iPhone 11 එකෙන් උඩ අද වෙනකන් release වෙච්ච හැම iPhone එකම updates එනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට iOS 18 download කරගන්න පුළුවන්. ඒත් එක්කම developer version එක download කරලා test කරලා බලන්නත් පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් කියන දේ තමයි මේ AI based features ගොඩාක් iOS 18 ඇත්තට බලාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන් දන්නවා Google Pixel ආයෙ ගත්තොත් ඒ phones වල ගොඩක් AI features තියෙනවා. ඉතින් මේ විදිහට Apple එකෙන් ගොඩක් කලාර මේව add කරයි කියලා iOS 18 එකට ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා. ඉතින් ඔයගොල්ලන් මීට වඩා දේවල් ගැන දන්නවා නම් iOS 18 ගැන ඔයගොල්ලන් පුළුවන් පහල comment section එක පාවිච්චි කරන්න. ඒත් එක්කම මම මේ ගැන articles කීපයක් දාලා තියෙනවා. ඒතර ඔයගොල්ලන්ට ඒක කියලා තව ඉස්සර දැනගන්න පුළුවන්.